Mita pera katakan garu mantri itu ma garu karya sabah sabah pati itu mani itu ma matukala ya madhasak bohong wati naki nadhasak sastani kawasin Buddha putra yang lese hasirena yam kanda yang pilih madu. Mereka garu sabah ini dengannya ini pinisa pikiran ini mereka nakota khatika awat panat. Apa sudah anak keraginya anu? Winaya pilih madu. Tiwena u khatika awat samaga AA nikayan sadha. U enama khatika awat balatma kiri ma sadha awasya kerana niti maya. Shakti alabadi ma sadha me parlimento idiripat keranda balapurutino. Idiri kali ini, anu apa pulau angwei? Tahu dulu tetap, mewinnya pilih pada kati utuk kerana gawuruni mahanaya swami indian wahansila. Bomisuti, mantuma katakan. Buddha sahasan agamik sahas, sanskrit ke kati itu amat kanci, vaisir se pilih pada wad, me wad iete sahabagin lebi magili pada satu dua nama. Viseshem, ayve yojana wale mahavihar visvidya alayak pitu mesandahat, anuradpuri jatyantara bauddha pustaka alayak pitu mesandahat. Yojana wa kidripat telatino, pradesi ni yojana karna mantri ore kadiate, pili banda satrura patteno, agayumak karna wa, kate utte, hal noya wa ikmanimme, karna sakti alabin nekele prartana karna. Visheshem me amatyanshe, amatya dure obona, vidura vikramanayaka mattuma, raigam korle, bom sambhavaniya paulaka kenek, api hitano etuma agatiyak karana ekak naha kiyala me rate, puravastu sandaha, bauddha urumaya sandaha visheshem Di mama kemeti, obatuma mama dekka, hama katik mau ke kiyopu dewal lalte pelituru laba dunna. Iwalem, selorasa kajendran mandiri tu maki uwa kurundi viharit, sapu malkas kede viharit, ainkaran tu ona kiela. Iwalawe obatuma utre dunna ram mama itanu hodai kiela. Kisi setme utre Pradesh setiene bauddha siddhasta ane ibat kiri mete kada vinasi keranne. Kisi makine ekte yojana keranne me sabavi di mama itanin ay, ema itiak tieno kiela. Eka itamu pelikulen api behar keranawa. Ek nisa amam visheshem me karane matuvech nisa am sandahan karanna ona me kurundi pilibandavat uture bauddha urume pilibandavat mama avurudu 20 ka ithara indan vishesha unanduwakin katayutu karana e gaveshana katayutu wala niyalana me parlimentuwata paminimata perasita e anuwa tamai kurundi vihara wanshe namin api gaveshanaatmaka krutiyak pala kara visheshema maatthaka peradini viswidyalayakata igena gatta sumeda wirawardana mahatmaya etuma den Sastrapeetha Peradeniya Vishwavidyalaya Acharyawarayek, e wagema Chandi Bhavanwala Rajarata Vishwavidyalaya Puravidya Anshe Acharyawarayek, oun samaga ekathu wela api granthayak e pilibandawa pala kara. Ehi diguwak hatiyata amathumani mama hitanne kurundi pilimage sanrakshane kirima sandaha kisima neethyanukoola badawak mage danumata hari me hatiyata naha obathumath eka meeta pera parlimenthuwedi tahawuru kara kurundu pilimageta adalawa nadu katayuttak ætte naha e wagema obathuma mata matakai eda e prashneyakata Pilitura kaitan me parlimentu di prakasa kara me mase di sanrakshana katayutu arambha karanawa kiyala eka nisa e katayutu arambha karanna kiyana gauruniya illimat obathumata karanawa uture palate me wenakota handunagatta puravidyatmaka washayen wedagath sthana 442 ak tiyenawa eken gasset karala tiyenne 216 ak pamanai itiri pramanayat gasset karanna apramadiwa katayutu karanna kiyala illenawa me 442 en 220 ak pamana adakata aasanna pramanayak Bauddha Puravastu tiyenne itiri pramane wari Puravastu eth ekkama Landesi Portugisi saha Inggrisi kala waladi idiripat karapu idikarapu vivida godanagili walata adala Puravastu tama tiyenne ara mantrituma Selorasa Gajendran mantrituma visheshayenma e pilibandawa matu karapu de tamai e uture uturu palate tiyena Bauddha Siddhasthana wala aithiya pilibandawa yam kisi prashnayak etumata pennagilla tiyena eka nisa me pilibandawa garu amaatyatumani gewiccha maasa 6 ka kale Mami itu nama Andu Pakcing. Ayat telah Vipaksha Tawat pasce. Lebih cemai awasta. Ayam nida hasak lebuna kala ya. Lebuna pahugiya masa hari ini mangge sieluma puravidya istana world pahuggaliko gya. Puravidya niladarin. Yudha muda awisaha raksa kancil niladarin. Nesa dah udah upakara kera. Epili mande kudat jawa palakarno. Ewagem puravidya depart mentu. Ita ama daksha ona kaping gadakarne niladarin. Citi nama mukod un nitera. Vivechne itu bandu nisa un tagi mukut laba denno na. Iting me gaveshne itu. Garu amatnya tuh mani, dengkian me single ho, hematang, desiye, vidyutun me, karena palakarata pasti me ke prasne diinok kila. Hebei, iddas namusiye, paman evino kotat. Ewa kata Inggrisi anduhe hitiye, civil serve keu. Wisin, utru palate pamanak bauddha siddhasthana siye kata asan pramanayak pilibandawa satahan karala tiyenawa. J.P. Lewis, H.C.P. Bell,
එවගේම හෙන්රි පාක වගේ විද්වතුන් මේ පිළිබඳ පළ කරලා තියෙනවා. ඒ සියලුම ඉංග්‍රීසි ජාතිකයන් සහ සිංහල හෝ දෙමළ නොවන දේශීය නොවන විදේශිකයන් විසින් පළ කරලා තියෙන ප්‍රකාශන පිළිබඳව ගවේෂණයක් කරලා මම විශේෂ වාර්තාවක් සකස් කරලා තියෙනවා. අපේ ජයන්ත සමිරවීර මන්ත්‍රීතුමා ප්‍රධානත්වයේ දරන සංස්කෘතික කටයුතු පිළිබඳ පාර්ලිමේන්තු ඒ සංසදයේ ඉල්ලීම පිට ඒ වාර්තාව මම අද සභාගත කරනවා. මුලාසන ආරූඪ මන්ත්‍රීතුමනි, ඒ වගේම මෙහි එක් පිටපතක් මම කරු අමාත්‍යතුමාටත්, අනිත් පිටපත මේ කුටියේ සිටින පුරාවිද්‍යා අධ්‍යක්ෂකතුමීටත් දෙනවා. අඩුම ගානේ මේකේ තියෙන මේ සුද්ධෝ කියපු තැන් ටිකවත් සංරක්ෂණය කරන්න කටයුතු කරන්න කියලා ඊට පස්සේ ඒව බැරි නම් මම දැකපු දේ තමයි ඒ සිද්ධාස්ථාන වලින් ඒ පුරාවිද්‍යාත්මක උරුමේ තියෙන ස්ථාන වලින් 90%ක් පමණ විනාශ වෙලා තියෙන්නේ. මම මේ විශේෂ වශයෙන්ම ස්ථාන කීපයක් ගැන සඳහන් කරන්න ඕන. මුලිතිව් දිස්ත්‍රික්කයේ පුදුකොඩි රිප්පු කන්‍යාර කෝවිල් කියන ප්‍රදේශයේ තියෙන සංඝාරාම සංකීර්ණ විහාරාම සංකීර්ණ එතන යුද හමුදා කඳවුරක් තිබුණා. ඒ ස්ථානයේ සම්පූර්ණයෙන්ම වගේ දැන් විනාශ වෙමින් පවතින යුද හමුදා කඳවුර ඉවත් කරාට පස්සේ, ඒ වගේම කිල්ලෝච්චේ දිස්ත්‍රික්කයේ කරච්චි ප්‍රාදේශීය ලේකම් කොට්ටාෂේ උරතිපුරම් කියන ස්ථානයේ විශාල දාගැබක් තියෙනවා. ගල් කණු සිංහ කණු තියෙන ස්ථානයක් විනාශ වෙගෙන යනවා. ඒ ගැන අවධානය යොමු කරන්න කියලා ඉල්ලනවා. ඒත් එක්කම මුළු උතුරු පළාතෙම තියෙන විශාලම දාගැබ තියෙන්නේ ආන්දංකුලම් වල. මුලිතිව් දිස්ත්‍රික්කයේ මුදුබඩපත්තු ප්‍රාදේශීය සභාවේ ආන්දංකුලම් ප්‍රදේශයේ තියෙන මේ ස්තූපය සංරක්ෂණය කිරීම සඳහා වහාම පියවර ගන්න කියලා කැලේ ඇතුලේ තියෙන්නේ. වන සංරක්ෂණ දෙපාර්තමේන්තුවෙන් ඇහුවම කියනවා පුරාවිද්‍යායකටයිද කියලා. පුරාවිද්‍යායකෙන් ඇහුවම කියනවා මේක වන සංරක්ෂණය ඇතුලේ තියෙන්නේ, අපිට මුකුත් කරන්න බෑ කියලා. ඒ පිළිබඳ අවධානය යොමු කරන්න කියලා ඉල්ලනවා. ඒත් එක්කම වඩුන්නාගල වෙඩිකිරිනාමලේ ලොකු ප්‍රශ්නයක් ඇති වුණා පහුගිය කාලෙදී. ඉතාම වැදගත් පුරාවිද්‍යා ස්ථානයක්, ඒ ආරක්ෂා කිරීමට කටයුතු කරන වවුනියා උතුරු ප්‍රාදේශීය ලේකම් කොට්ටාෂේ තියෙන්නේ. ඒත් එක්කම මන්නාරම දිස්ත්‍රික්කයේ මඩු ප්‍රාදේශීය ලේකම් කොට්ටාෂේ පොක්කරවන්නි කියන ස්ථානයේ ඓතිහාසික ස්තූප පිළිම ගල්ගනු රැසක් තියෙනවා. ඒව විනාශ වෙමින් පවතිනවා. ඒ පිළිබඳව කඩිනම් අවධානය යොමු කරන්න කියලා ඉල්ලනවා. ඒත් එක්කම උතුරු පළාතේ දෙවැනියට විශාලම දාගැම තියෙන මාලිගාපිටි ප්‍රදේශයේ මන්නාරම දිස්ත්‍රික්කයේ නානට්ටන් ප්‍රාදේශීය සභාවේ එයත් විනාශ වෙමින් පවතිනවා. ගරු අමාත්‍යතුමනි, මේ පිළිබඳ කාරුණිකව අවධානය යොමු කරන්න, පරක්කු කරන්න එපා. මේ ගල් කණු මිරිස් කල් වලට array යනවා, ඉදිකිරීම් වලට array යනවා. සමහර පුරාවිද්‍යාත්මක ස්ථානවල මිරිස් පාත්ති දාලා තියෙනවා, සමහර ඒවා කුඹුරු කරලා තියෙනවා. පැහැදිලි ලෙසම උතුරේ තියෙන බෞද්ධ පුරාවිද්‍යාත්මක උරුමය සංවිධානාත්මක ලෙස සිස්ටමැටිකලි destroy කිරීම සඳහා කටයුත්තක් යෙදෙන බව අපිට පේන්න තියෙනවා. ඒත් එක්කම මේ කුරුන්දියට සපුමල්ගස්කට ආසන්න පෙරිය පුලුවන්කොළ මේ ඒරුපතාන කිඹුලාගල නිරාවි කියන ප්‍රදේශයේ මේක හෙන්රි පාක අඳුර ගන්නව බුදුරජාණන් වහන්සේ නාග දමනය කරපු ස්ථානය හැටියට. ඔහු පැහැදිලිව සඳහන් කරනවා, මහාවංශ කියනවා මිහිඳු හාමුදුරුව මෙතනට වැඩලා කිව්වලු මෙතනදී තමයි මේ නාග දමනය කරපු තැන කියලා. හැබැයි ඒක සම්පූර්ණ කතාවක් අතහැරලා තිනවා. කිසිම පුරාවිද්‍යාත්මක වශයෙන් සංරක්ෂණය කිරීම සඳහා කටයුත්තක් මන්තුමා විනාඩි දෙක කාලයක් අනිමු කරන්න කියලා මම විශේෂ වශයෙන් ඔබතුමාගෙන් ඉල්ලීමක් කරනවා. ඒත් එක්කම උතුරෙන් මේ උතුරේ බෞද්ධ උරුමය ගැන කතා කරමු නිසා අද දවසේ කතා කරන්න නැත්නම් වෙන දවසක් කතා කරන්න නැහැ. ගරු අමාත්‍යතුමනි, උතුරෙන් හම්බෙච්ච සිංහල දෙමළ සමගියට සංකේතයක් හැටියට පාවිච්චි කරන්න පුළුවන්. ඉතාම වැදගත්ම බෞද්ධ පුරාවිද්‍යාත්මක උරුමය තමයි වල්ලිපුරම් වලින් හම්බෙච්ච බුදු පිළිමේ. ඒ බුදු පිළිමේ අද අපිට නැහැ. ඒ බුදු පිළිමේට මොකද වුනේ? ඒ 1906 දී එවකට හිටිය ඉංග්‍රීසි ආණ්ඩුකාරවරයා හෙන්රි බ්ලේක් මේක දෙනවා ටැග් එකක් හැටියට සියමේ රජතුමාට. තායිලන්තේ බැංකොක් නුවර අද තියෙනවා පන්සලක මේක වඩ් බෙන්ජ කියන පන්සලේ මාබල් ටෙම්පල් කියන එකේ මම ගියා බලන්න. පැත්තකට දාලා තියෙන ගරු අමාත්‍යතුමනි මේක. මේ තියෙන්නේ ඡායාරූපයක් මම අරගෙන ආවා. මම සභාගත කරන ඒ ඡායාරූපයක් අපි දැක්කා ඔබතුමත් සම්බන්ධ වෙලා නෙදර්ලන්තේ කෞතුකාගාරයක තිබුණ අපේ උරුමය අපේ රටට ගෙනෙන්න යම් කිසි උත්සාහයක් දරනවා. ඒ පිළිබඳ අගය කරනවා. ඒ වගේම මේ මිල කරන්න බැරි අමිල වටිනාකමකින් යුතු අපේ උරුමය අද බැංකොක් පන්සලක පැත්තකට දාලා තියෙනවා. කරුණිකව මැදිහත් වෙලා මේ වල්ලිපුරම් බුදු පිළිමේ නැවත අපේ රටට ගෙනල්ලා මේක එක්ක ඒ හම්බෙච්ච වල්ලිපුරම් ප්‍රදේශයේ එහෙම නැත්නම් කොළඹ අඩුගානේ කෞතුකාගාරයවත් තැන්පත් කරලා ඒ ආරක්ෂා කිරීමට සංරක්ෂණය කිරීමට කටයුතු යොදන්න කියලා මම ඉල්ලනවා. ඒත් එක්කම පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවේ ඉතාම හොඳ නිලධාරීන් ගණනාවක් සිටිනවා. පුරාවිද්‍යාව ගැන දැනුමක් තියෙන අය, ඔවුන්ට විවිධ බලපෑම් ඇති වෙනවා. ඔවුන්ට විවිධ නීතිමය ප්‍රශ්න ඇති කරමින් පවතිනවා. මේ විශේෂයෙන්ම උතුරු සහ නැගෙනහිර පළාත්වල බෞද්ධ පුරාවිද්‍යාත්මක උරුමය ආරක්ෂා කිරීමට කටයුතු කිරීමේදී ඒ සඳහා ඔබතුමා රැකවරණය දෙන්න කියලා නැවතත් ඉල්ලීමක් කරමින් ඒ සඳහා ගන්න පියවරක් තියෙනවා නම් අද අපි විපක්ෂ හිටියත් ඒ වෙනුවෙන් පූර්ණ සහයෝගය ලබා දෙන බව ප්‍රකාශ කරනවා. ඒත් එක්කම ඔබතුමා අපි එක කඳවුරේ හිටපු අය, එක මතවාද දරපු අය, එක ජාතික කඳවුර නියෝජනය කරපු අය. ඒක නිසා මේ ඉදිරිපත් වෙන ප්‍රශ්නවලදී කොන්ද කෙලින් තියාගෙන ඍජු අප්‍රමාදීව කටයුතු කරන්න ඔබතුමාට ධෛර්ය ලැබෙන්න කියලා මම විශේෂයෙන්ම ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි.
මීළඟට උපුල් මහින්ද රාජපක්ෂ මන්තුමා ඔබතුමාට විනාඩි 6ක කාලයක් තියෙනවා. ඇමතුමා